Hey! අම්මට හුඩු යකෝ රාජාංගනේ හාමුදුරුවෝ. මොකද්ද රාජාංගනේ හාමුදුරුවෝ is on TikTok. මොකද්ද මේ අම්මට කිව්වේ? අර කෑ ගැහුවම උඩ යන ගේම් එක කියන් මේ එඩිට් එකක් නේද? Hey! Edit එකක්ද බං? Hey! ආ නෑ. මීට වැඩිය හොඳයි. වී ඇත්තටමද බං ඒ? Hey! ඊ ඔව් කියන්කෝ. පොර TikTok කරනවද දැන්? අනේ හාමුදුරුවනේ, හාමුදුරුවන්ට වෙච්ච විපත්තිය දෙයියනේ. නෑ ඒ වුණාට හරිම හොඳයි. මොකද එහෙම තමයි ඉන්න ඕනේ. හාමුදුරු කෙනෙක් වුණත් ගේම් එකක් TikTok game එකක් ගහන්න ඕනේ. හරිම හොඳයිනේ. බලමු හාමුදුරුවෝ අපේ කුරුල්ලව යවනවද දන්නේ නෑ එළියටම. Hey, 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 hey. Hey, hey, hey. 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 දින්නා! හාමුදුරුවෝ දින්නා කුරුල්ලව යවුවා හාමුදුරුවෝ. හරිම හොඳයි. මොකද මේක ඇවිල්ලා පුදුම දක්ෂතාවයක්. මොකද කියනවා නම් හැම හාමුදුරු කෙනෙක්ටම ඔහොම කුරුල්ලව කෑ ගහලා යවන්න බෑ. හරිද? අපේ මේ මෙයාටත් පුළුවන් ඇති කවුද? සීලරතන හාමුදුරුවන්ට. පැටියෝ කොහොමද කියද්දි යනවනේ කුරුල්ලා. ඉතින් මේ වගේම හේයි කියන හාමුදුරුවන්ට අපේ රාජාංගනේ හාමුදුරුවන්ටත් පුළුවන්. ඉතින් ඒක මම දකින්නේ විශේෂ දක්ෂතාවයක් විදියට. හරිම හොඳයි හාමුදුරුවනේ. තව ඔය වගේ වීඩියෝස් දාන්න, මාත් ඔය වගේ ඒවා දානවා TikTok එකේ. හාමුදුරුවෝ දාන්න. ජය වේවා.